ඊට අපි YouTube නාලිකාව සමග එකතු වෙන ඔබ සියලු දෙනා ඉතාමත්ම ආදරයෙන් අපේ channel එකට පිළිගනු ලබනවා. ඊට අපි YouTube නාලිකාව මගින් ඔබ වෙත අලුතෙන් තිළින කරන්න බලාපොරොත්තු වෙන AutoCAD පාඨමාලාවේ පළවෙනි වීඩියෝ එක සමග තමයි අද අපි මේ සම්බන්ධ වෙන්නේ. විශේෂයෙන්ම AutoCAD software එක ගත්තාම ගොඩක් වෙලාවට අපි ඒක භාවිතා කරන්නේ ඉංජිනේරුමේ කාර්යයන් වලදී ඇඳීම් කටයුතු වලට විශේෂයෙන්ම සිවිල් යාන්ත්‍රික විදුලි ආදී ඕනෑම ඉංජිනේරු කටයුත්තකදී අදාළ ඩයග්‍රෑම්ස් සටහන් house plan වගේ දේවල් අඳින්න අපි AutoCAD බහුල භාවිතා කරනවා. නමුත් ගොඩක් අය දන්න කාරණේ තමයි AutoCAD භාවිතා කරන්නේ house plan අඳින්න වගේ කාර්යයන් සඳහා කියලා. නමුත් ඊට වඩා ලොකු වැඩ ප්‍රමාණයක් අපිට AutoCAD software එක මගින් කරගන්න පුළුවන්. ඒ වගේම ත්‍රිමාන සැලසුම් නිර්මාණය කිරීම සඳහා AutoCAD භාවිතා කරන්න පුළුවන්. නමුත් බොහෝ විට 3D Max සහ වෙනත් ත්‍රිමාන සජීවීකරණ මෘදුකාංග භාවිතා කරනවා. ඊට වඩා පහසුවෙන් මේ AutoCAD වලට වඩා පහසුවෙන් ත්‍රිමාන සජීවීකරණයන් ත්‍රිමාන සැලසුම් ඇඳීම සඳහා විශේෂයෙන්ම දිවිමාන සැලසුමක් ඇඳීමේදී අපි බොහෝ විට භාවිතා කරන මෘදුකාංගයේ විදිහට AutoCAD ඒ වගේම ArcCAD වගේ විවිධ CAD softwares තියෙනවා. නමුත් අපේ රටේ බහුලව භාවිතා කරන මෘදුකාංගය වන්නේ AutoCAD 2019. එමනම් මම ඔබට පුළුවන් AutoCAD වෙබ්සයිට් එකට ගියාම ස්ටුඩන්ට් version එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔබට මාස 3ක මාස 6ක වගේ කාලයක් සඳහා ඉතා පහසුවෙන් මේ මෘදුකාංගය භාවිතා කිරීමේ හැකියාව තිබෙනවා. ඔබේ ඉන්ස්ටිටියුට් එක සහ ඔබේ විස්තර සහ Gmail එක ඇතුළත් කරලා ඔබට පුළුවන් AutoCAD වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔබට account එකක් හදාගෙන මේ free version එක download කරගන්න පුළුවන් අධ්‍යයන කටයුතු සඳහා. software එක හැදෑරීමේදී ඔබට ඉතාමත් පහසුයි මේ software එක download කරගෙන student version එක download කරගන්න එක ප්‍රමාණවත් මේ පාඨමාලාව හැදෑරීම සඳහා. නමුත් මේක crack කරන්න පුළුවන්. crack කරන ආකාරය මම ඉදිරියේදී පැහැදිලි කරන්නම්. දුවේ පුතේ මේක crack කරලා අපිට භාවිතා කරන්න පුළුවන්. student version එක භාවිතා කළත් ගැටලුවක් නැහැ. එහිදී print out එකක් ගනිද්දී ඒ print out එකේ පිටත කෙළවරේ student version කියලා print වෙනවා. ඒක වළක්වන්න පුළුවන් ක්‍රම මම ඉදිරියේදී කතා කරන්නම්. අපි මුලදිම ඉගෙන ගන්න බලාපොරොත්තු වෙන්නේ AutoCAD මෘදුකාංගය භාවිතා කරලා සාමාන්‍ය අපි වැඩ කටයුතු කරන්නේ කොහොමද කියලා. ඒතර දැන් මේ අපි ඉන්නේ AutoCAD 2009 කියන software එකේ interface එකේ තමයි අපි ඉන්නේ. ඊට මේකේ බැලුවාම සාමාන්‍ය Microsoft Excel, Microsoft PowerPoint, Word වගේම මේකෙත් තියෙනවා ඉහළ ribbon එකක් තියෙනවා. මේ ribbon එකේ යම් tools තියෙනවා මේ drawing එක ඇඳීමට උදව් කරන. ඒ වගේම ඔබට මේ පැත්තේ A කියන අකුර ළඟ ක්ලික් කළාම ඔබට පේනවා සාමාන්‍ය ෆයිල් එකක් අලුත් ෆයිල් එකක් ඕපන් කරන්න new අපි හදපු ෆයිල් එකක් සේව් කරන්න අපේ ෆයිල් එකක් අපේ මැෂින් එකේ තියෙනවා නම් ඒ ෆයිල් එක ඕපන් කර ගැනීම සඳහා ඕපන්. ඒ වගේම අපි අඳින ලද drawing එක සේව් කර ගැනීම සඳහා සේව් කියලා බටන් එකක් තියෙනවා. ඒ වගේම drawing එක අපිට සේව් වෙනත් නමකින් සේව් කරන්න ඕන නම් ඒ සඳහා save as කියන option එක දීලා තියෙනවා. ඒ වගේම අපිට වෙනත් AutoCAD ෆයිල් එකක් හෝ PDF ෆයිල් එකක් එහෙම නැත්නම් DGN ආකාරයට තියෙන ෆයිල් එකක් අපේ drawing එකක් තුලට ගෙන එන්නට අපිට import කියලා පහසුකමක් මේකේ දීලා තියෙනවා. ඒ වගේම export කියලා පහසුකම යටතේ අපි අඳින ලද අපේ drawing එක විවිධ ෆයිල් formats වලට output එකක් විදිහට ලබා ගන්න පුළුවන්. DWF, WFX, 3D, DWF, PDF, DNG ආදී විවිධ ෆයිල් ආකාරයට අපිට මේක අපේ අඳින ලද drawing එකේ output එක ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟට publish කියන tool එක යටතේ අපිට පුළුවන් අපි අඳපු drawing එක ඍජුවම email එකක් කරන්න. එහෙම නැත්නම් යම්කිසි මෘදුකාංගයක් WhatsApp, Facebook වගේ හරහා share කරන්න අවශ්‍ය පහසුකම් අපිට දීලා තියෙනවා. ඒ වගේම 3D printing service එකක් සඳහා print කරන්න යවන්න අපිට ඒ වගේ පහසුකම් ගණනාවක් දීලා තියෙනවා. ඊළඟට දීලා තියෙනවා පුතේ print කියලා option එකක්. එතකොට සාමාන්‍ය print option එකට වඩා මේකේ කාරණා ගණනාවක් තියෙනවා. plot, batch plot, plot review, view plot and publish details. එතකොට මේ වගේ විවිධ print out ලබා ගැනීමේ ආකාර කීපයක් අපිට දක්වලා තියෙනවා. අපි ඒවා ඉදිරියේදී කතා කරමු. මම මේ මූලික වශයෙන් මේ interface එක හඳුන්වා දීම තමයි මේ බලාපොරොත්තු වෙන්නේ. ඊළඟට drawing units,
කොහොමද drawing එකේ units හදාගන්නේ drawing එකේ විස්තර අපි මේ drawing එකට අදාළ දේවල් ඇතුළත් කරන ආකාරය සහ ෆයිල් එක වසා දැමීම සඳහා close කියන බටන් එක අපිට දීලා තියෙනවා. ඒකදී අපිට දැන් අඳිමින් සිටින drawing එක ඉවත් වීම සඳහා current drawing සහ all drawing කියලා options දෙකක් දීලා තියෙනවා. එතකොට ඒක තමයි මුලින්ම මේ සාමාන්‍ය basic tools ටික විදිහට මෙතන තියෙන්නේ. එතකොට ඒකේ shortcut keys ටික මේ උඩම තියෙන layer එකේ තියෙනවා ඔබට පේනවා. save icon එක, save as icon එක, plot icon එක සහ redo සහ undo කියන buttons දෙක මෙතන ඉහළ ribbon එකේ ඔබට දක්නට ලැබෙනවා. ඒ වගේම ඔබට මොකක් හරි search කරගන්න ඕන නම් tool එකක්. එතකොට මෙතන search bar එකේ type කරන්න පුළුවන් මේ tool එකේ නම. එතකොට අපිට මේ tool එක පහසුවෙන් ලබා ගන්න පුළුවන්. ඒ වගේම අපිට AutoCAD ගිණුමට sign up වෙන්න පුළුවන් මෙතනින්. ඒ වගේම අපිට මේකේ paid version එකක් ගන්නවා නම් purchase කරන්න අදාළ බටන් එක මෙතන තියෙනවා. ඔබ දන්නවා මේක minimize කරන්න සහ screen එක pull කරන්න සහ file එක ඉවත් කිරීම සඳහා අවශ්‍ය කරන buttons මෙතන ඉහළ දකුණු පස තීරුවේ තියෙනවා. හරි. ඊට අපි ඊළඟට අපි බලමු දුවේ පුතේ ribbon එකේ තියෙන තොරතුරු මොනවද කියලා. home කියන ribbon එකට ගියාම draw, modify, measurements දාන්න, ඒ වගේම layers, block, properties, groups, units, clipboard, view කියලා තේරීම් ගණනාවක් තියෙනවා. ඒ වගේම insert කියන column එකට ගියාම block definition, reference, point to cloud, import, data ආදී වශයෙන් තොරතුරු ගණනාවක් තියෙනවා. ඊළඟට annotate කියලා තවත් ribbon එකක් තියෙනවා. ඒකේ තියෙනවා ගොඩක් වෙලාවට measurements වලට අදාළව අපි සකස් කරගත යුතු පාරාමිතීන් වලට අදාළ තොරතුරු තමයි ඒ layer එකේ තියෙන්නේ. ඒ වගේම parametric කියන layer මේ ribbon එක ගත්තාම මේ ribbon එකේ තියෙනවා විවිධ options අපිට drawing එකක් ඇඳීමේදී අවශ්‍ය වෙන දේවල්. අපි drawing එකක් අඳිද්දි බලමු මේ tools කොහොමද භාවිතා වෙන්නේ කියලා. ඊළඟට view mode එකේදී අපි කොහොමද අපේ අක්ෂර පද්ධතිය තෝරගන්නේ සහ ඊට අදාළ වෙනස්කම් වලට අදාළ viewport tools තියෙනවා. name views, model views, viewports, palettes, interface විදිහට විවිධ තොරතුරු ගණනාවක් මේ යටතේ දක්වනවා. ඊළඟට manage කියන තීරුව යටතේ අපිට මේකේ ෆයිල් එකක් රෙකෝඩ් කරන්න සහ විවිධ ෆයිල් වර්ග මේ AutoCAD interface එක තුළට export කරගන්න අවශ්‍ය පහසුකම් තියෙනවා. ඒ වගේම output එකට අදාළව අපි plot කිරීම, batch plot ආදී වශයෙන් අපි අඳින ලද drawing එක output කරන ආකාරයට අදාළ tools තමයි output කියන tab එකේ තියෙන්නේ. ඊළඟ tab එකට ගියොත් adds in කියන column එක සහ මේ වගේ tools නම් අපිට වැඩි භාවිතා වෙන්නේ නැහැ. express tools යටතේ tools ගණනාවක් තියෙනවා. block tool එක, text tool එක, modify tool එක, layout tool එක, drawing, dimension සහ tools කියලා express tool එක අපි ටිකක් බහුලව භාවිතා වෙන tab එකක් විදිහට හඳුනා ගන්න පුළුවන්. ඊළඟට features tab කියන එක යටතේ අපිට විවිධ drawing වර්ග අපිට මේකට export කරගන්න පුළුවන් අන්තර්ජාලය හරහා. එතකොට අපි අද මූලික වශයෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේකේ තියෙන ප්‍රධාන කොටස් ටික. එතකොට සාමාන්‍ය software එක interface එක වගේම තමයි. එතකොට ඊට අමතරව මේ පැත්තේ ඔබට තියෙනවා tabs දෙකක් තියෙනවා පේනවා ඇති start කියලා. එතකොට start කියන tab එකට ගිහිල්ලා අපි ගියාම අපිට පේනවා අපේ machine එකේ මේ වෙනකන් අඳින ලද files වල අපි මෑතකදී open කරන ලද documents ටිකක් පෙන්නනවා. ඒ වගේම ඒකේ open sheets වලට ගිහිල්ලා අපේ තියෙන sheet එකක් machine එකේ save කරලා තියෙන sheet එකක් අපිට on කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම අන්තර්ජාලය හරහා templates download කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඊළඟට මේ අපි drawing කියන tab එකට ගියාම ඒ tab එකේ අපි ගන්න tool එකට අදාළව අපි උදාහරණයක් ගත්තොත් line tool එක. මේ line tool එක අපි පාවිච්චි කරද්දී ඒකට අදාළ properties මේක හරහා අපිට වෙනස් කිරීමේ හැකියාව තියෙනවා. එතකොට උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම දැන් මම මේ line එකක් ගන්නවා. මේ line එකේ color එක වෙනස් කරන්න ඕන නම් අපිට පුළුවන් මෙතෙන්ට ගිහිල්ලා color එක වෙනස් කරන්න. මේ විදිහට අපිට color එක වෙනස් කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මේ line එකේ width එක, ඒ වගේ මේ line එකේ ඝනකම සහ thickness එක, ඒ වගේ විවිධ
පරාමිතින් අපිට වෙනස් කිරීමේ හැකියාව තියෙනවා මේ drawing කියන tab එකේ properties කියන කොලම් එක හරහා අපිට විවිධ වෙනස් කිරීම අපිට කිරීමේ හැකියාව තියෙනවා. ඊළඟට අපි ගත්තොත් එහෙම මේකේ අපි drawing එක අඳින්න අදාළ area එක තමයි මෙතන තියෙන්නේ. ඊට පහලින් ඔබට පේනවා layouts කීපයක් තියෙනවා. එතකොට අපිට විවිධ layouts sheet එක layout එක පේන විදිහ layout 2 එක ගියාම කොහොමද පෙන්වන්නේ කියලා අපිට බලන්න පුළුවන්. අපි ගොඩක් වෙලාවට drawings අඳිද්දී model කියන tab එක තෝරගෙන තමයි අපි ඇඳීම කරන්නේ. ඊට පස්සේ ඔබට පේනවා x සහ y කණ්ඩාංග පද්ධතිය පෙන්වනවා. එතකොට මේ පද්ධතිය තුල තමයි අපි රේඛා නිර්මාණය කිරීම කරන්නේ. එතකොට ඔබට පේනවා අපිට මේ විදිහට lines අඳින්න පුළුවන්. drawing එකේ line කියන tool එක තෝරලා. ඒ වගේම මෙතන පහළට ගියාම මේ interface එකේ ඔබට පේනවා model එක තියෙනවා. ඒ වගේම මෙතන තියෙනවා grid එක. එතකොට ඔබට පේනවා ඉතින් මම මේ grid එක on කරන්න පුළුවන්, grid එක off කරන්න පුළුවන්. grid pattern එක අපිට වෙනස් කරන්න පුළුවන්. ඊළඟට මෙතන polar tracking කියලා option එකක් තියෙනවා. ඒකට අදාළ tools ටික මෙතන තියෙනවා. ඒ වගේම පරිමාණය අපි ඉන්න වගේ තොරතුරු ගණනාවක් මෙතන පහළ ribbon එකේ දක්වලා තියෙනවා. ඒතර අපි drawing එකක් අඳිද්දී තවදුරටත් කතා කරමු මේ tools කොහොමද එකිනෙක භාවිතා වෙන්නේ කියලා. විශේෂයෙන්ම අද අපි මේ වීඩියෝවෙන් කතා කළේ ඔබත් සමග කොහොමද මේ AutoCAD software එක භාවිතා කරන්නේ සහ AutoCAD interface එකේ තියෙන මූලික basic tools ටික මොනවද කියන එක පිළිබඳ දල අවබෝධයක් ලබා ගැනීම තමයි අද වීඩියෝවෙන් අපි සාකච්ඡා කළේ. මම අපි ඊළඟ වීඩියෝවෙන් මෙහි විශේෂයෙන්ම home tab එකේ යටතේ තියෙන tools කිහිපයක් භාවිතා කරමින් අපිට අවශ්‍ය හැඩතල AutoCAD interface එක තුල අඳින ආකාරය පිළිබඳව සාකච්ඡා කරමු. එතෙක් ඔබට වාසනාවන්ත සතියක් වේවා. අපි ඊළඟ වීඩියෝව සමග ඉක්මනින්ම හමු වෙමු. එතෙක් ඔබට ආයුබෝවන්.